iPhone කිල් පිළිගන්න TechGate YouTube channel එකට ඉතින් මම අද කතා කරන්නේ ලංකාවේ පළවෙනි AuraWave Fan Kit එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කිරීමක් කරන්න ඕන. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක මාර්ගෙන් දැනගන්න. ඉතින් අපි යන් අපේ වීඩියෝ එකට. वीडियो को पटन गणित के मैं अब कथा करने लंका पलवेनी AuraWave Fan Kit ගැන. ඉතින් මේක විශේෂත්වය කිව්වොත් ඔයගොල්ලන් කම්පියුටර් එකේ මදර්බෝඩ් එක Aura Sync support කරන මදර්බෝඩ් එකක් වෙන අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඔයගොල්ලන්ගේ බෝඩ් එකට කනෙක්ට් වෙන්නේ USB connect එකක් කරා. ඉතින් ඒ වගේම මේක ඔයගොල්ලෝ මිලදී ගනිද්දී ඔයගොල්ලන්ට අමතර රිමෝට් කන්ට්‍රෝල් එකක් හම්බ වෙන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් වෙන්නේ එහෙම නැත්නම් ඔයගලන්ට මේකේ RGB colors change කරගන්න පුළුවන් වෙන්නේ සම්පූර්ණයෙන් PC software එක කරා. ඉතින් මේ PC software එකත් ඒගොල්ලොන්ම ඔයගලන්ට ලබා දෙනවා. ඉතින් අපි වැඩි විස්තර කතා කරමු අපේ quick review එකේ. box එක අතර ගත්ත පස්සේ අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන මේකේ උඩ AuraWave කියලා සඳහන් වෙනවා. ඒ වගේම පැත්තෙන් ඒගොල්ලන්ගේ logo එක තියෙනවා. ඒ වගේම මේක පල්ලෙහාට આવත් ඔයගලන්ට ARGB Fan Kit කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ පිටිපස්සට આવත් AuraWave කියලා උඩින් සඳහන් වෙනවා. ඒ වගේම ඊට පස්සේ මේගොල්ලන්ගේ colors ටික මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඊට අනිත් පැත්තෙන් ඒගොල්ලන්ගේ color pattern ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙම අපි පල්ලෙහාට ආවහම මේකේ ස්පෙસિෆිකේෂන් මේ විදිහට සඳහන් වෙනවා. මේකේ ෆෑන් 3ක් තියෙනවා. ඒ වගේම ෆෑන් සයිස් එක 12 cm විදිහට සඳහන් වෙනවා. ඒ වගේම විස්තර කිහිපයක් තියෙනවා. ඒ වගේම අනිත් පැත්තට ආව මේගොල්ලන්ගේ ඩෙවලොපර් contact කිහිපයක් මෙතන සඳහන් වෙනවා. ඒ වගේම මේක box එක unbox කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ RGB controller එකත් එක්ක ෆෑන් 3ක් තමයි හම්බ වෙන්නේ. මම අමතර එකක් ගත්ත නිසා මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ controller එක මේක ගොඩක් ලස්සනට මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා 3D print එකක් ආධාරයෙන්. ඒ වගේම මම පටන් ගන්නදී කිව්වා වගේම මේක ඔයගොල්ලන්ගේ බෝඩ් එකට කනෙක්ට් කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ USB connect එකක් ආධාරයෙන්. හරි ඉතින් අපි මේකේ software එක පැත්තට ගියොත් අපිට මේකේ software එක download කරගන්න පුළුවන් වෙන මේගොල්ලන්ගේ site එකෙන්. ඉතින් මම මේක download කරගන්න link එකක් පල්ලෙහා description එකේ දාලා තියන්න. ඉතින් අපි download කරගත්තට පස්සේ මේක අපිට බලා ගන්න පුළුවන් වෙන zip file එකක් විදිහට. ඉතින් මේක extract කරගත්තට පස්සේ ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ මේ විදිහට අපිට user manual එකකුත් ලබා දීලා තිනවා. ඉතින් මේක බලාගෙන ඔයගලන්ට සාමාන්‍ය idea එකක් මේක ගැන ගන්න පුළුවන්. හරි ආයි අපි මේකේ software එක පැත්තට આવොත් අපි මේක extract කරාට පස්සේ මේක ඇතුළේ තව zip file එකක් තියෙනවා. ඉතින් මේකත් ඔයගොල්ලෝ extract කරලා මේක install කරගන්න ඕනේ application එක run කරන්න කලින්. ඉතින් මම කලින් install කරලා තියෙන නිසා මේ application එක මේ විදිහට run කරනවා. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ගේ mainly application එක වෙන්නේ colors මාරු කරන්න ඒ වගේම මේකේ pattern ක්‍රියාත්මක කරන්න. හරිත් අපි මේක වෙන්නේ කොහොමද කියලා පොඩි idea එකක් ගමු. හරිත් මම මේ කලර් එකක් උඩ මේ විදිහට ක්ලික් කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සනට මේක ඉෆෙක්ට් එකක් එක්ක මේකේ කලර් එක මාරු වෙනවා. හරිත් අපි කලර් පැටර්න් වලට ගියොත් ලස්සන පැටර්න් කීපයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේවෙන් කීපයක් ඔයගොල්ලන්ට try කරලා පෙන්නන්න මොන වගේද කියලා. ඉතින් ඒ වගේම මේ AuraWave වල කියන විදිහට ඉස්සරහට මේ fan kit එක music එක control කරන විදිහට මේගොල්ලෝ update එකක් දෙන්න මේ වෙද්දි develop කරමු යනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් ඒ update එකත් එක්ක ලොකු experience එකක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා.
ඉතින් මම හිතනවා අද වීඩියෝ එක මගෙන් ඔයගොල්ලෝ මේ ෆෑන් කිට් එක ගැන සම්පූර්ණ අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඉතින් මගේ මේ පිටිපස්සේ මගේ මැෂින් එකෙත් බලා ගන්න පුළුවන් මේ RGB fan set එක. ඉතින් ගොඩක් කලර්ෆුල් විදියට මේගොල්ලෝ මේ RGB colors customize කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ fan kit එක මිලදී ගන්න පුළුවන් shops කීපයක් මම පල්ලා description එකේ දාලා තියන්නම්. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඉතින් බලන්න share කරන්න කියන ගමන් අදට මම ගිහින් එන්න සුබ දවසක්.